අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ඉමේජ් එකක් කොහොමද ඔයාගේ ෆෝන් එකෙන්ම ඔයාගේ ෆොටෝ එකක් දාලා මෙන්න මේ විදිහට හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හොඳයි, ඔයාලට මේක කරන්න ඇප් එකක් ඕන වෙනවා. ඉතින් ඇප් එකේ link එක මම පල්ලේ දාලා තියන්නම්. ඒක ක්ලික් කරලා ඔයාලට ඒක Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ pic layer කියන ඇප් එක තමයි මේ ඇප් එකෙන් තමයි මේක හදන්නේ, pic layer කියන ඇප් එකෙන්. ඉතින් මම දැන් මේ ඇප් එක open කරගන්නවා මේ විදිහට. ඉතින් මේක අපිට කරන්න data ඕන වෙන්නේ නැහැ. ඉතින් මුලින්ම ඔයාලට මේ ඇප් එකට ආපුවම මෙන්න මේ විදිහට image එකක් පෙන්නයි. ඒ වගේම මෙන්න මේ image එකක් පෙන්නයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කැමති එකකින් එකක් තෝරගන්න. ඉතින් ඔයාලට data on කළොත් තවත් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේ වගේම තවත් effect තියෙන ඒවා මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි. එක එක category යටතේ මේ විදිහට තියෙනවා. ඉතින් මම ඔයාලට අද පෙන්නන්න යන්නේ මෙන්න මේ විදිහට image එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අන්නේ image එකට ක්ලික් කරපුවම ඔයාලට එයි ඔයාගේ gallery එක open වෙයි. ඒ gallery එකෙන් ඔයාලට අවශ්‍ය ඔයාගේ පින්තූරය තෝරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට යටට ගිහිල්ලා මගේ පින්තූරයක් මේ විදිහට හොයා ගන්නවා. ඉතින් මම මෙන්න මේ පින්තූරය හොයා ගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අන්නේ image එකේ background එක නැහැ. ඒ කියන්නේ ඒකේ ඉන්නේ මම විතරයි. ඒ මගේ පිටිපස්සේ තියෙන කිසිම දෙයක් නැහැ. ඉතින් ඔයාත් මෙන්න මේ විදිහට ඔයාගේ ෆොටෝ එක හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට ඒක මෙන්න මෙතනදී කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී කරද්දී අමාරුයි. මම ඔයාලට පෙන්නන්නම් මෙතන කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් ඔයාගේ image එකේ අදාළ ටික විතරක් අදාළ ටික උඩ විතරක් මේ විදිහට පාට කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට පිට යනවා. ඉතින් මෙතනදී ඒක කරන්න අමාරු වින්දා අපි background එක remove කරගෙන ඉමු. ඉතින් අපිට ෆොටෝ එක background එක remove කරගන්න පුළුවන් app තියෙනවා. ඒ වගේම website තියෙනවා. ඉතින් අපි website එකට ගිහිල්ලා අපි background එක remove කරගමු. Google එකට යනවා. Google එකට ගිහලා ඔයත් search කරන්න මේ විදිහට background remove කියලා මේ විදිහට search කරන්න. හොඳයි, ඔයා මේ විදිහට search කරපුවාම website ගොඩක් පෙන්නනවා. ඉතින් ඔයාලට මේ ඕන එකකින් මේ background එක remove කරගන්න පුළුවන්. ඉතින් මම remove කරන්න යන්නේ මෙන්න මේ තුන්වෙනියට පෙන්නන මෙන්න මේකෙන් මම මේකේ link එක පල්ලෙහා දාලා තියෙනවා. ඔයාලට ඒක click කරලා එන්න පුළුවන්. මේ website එකට ආවම ඔයාලට පෙන්නන්නේ මේ විදිහට. ඉතින් මෙතන තියෙන choose a photo කියලා. ඔයා ඒක උඩ select කරලා photo එකක් ඔයාගේ gallery එකෙන් තෝරගන්න. ඔයා අර image අර අපි හදන්න යන එකට දාන එකට ගැලපෙන image එකක් ඔයා තෝරගන්න. background අයින් කරන්න යන එක. ඉතින් මම මේ විදිහට මගේ image එකක් තෝරගන්නම්. ඉතින් මම මේ විදිහට යදාලි image එකම මේ විදිහට select කරනවා. ඒක උඩ ඔබ්බුවාම හරිය ලකුණක් වෙනවා. ඉතින් දැන් තියෙන උඩ තියෙන done කියන එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට process වෙනවා අපේ photo එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට load වේවි. ඔයාගේ image එකේ background එක remove වේවි ටිකකින්. ඔයාලට remove වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ image එක පෙන්නාවි. ඉතින් image එක load වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ background එක සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තියෙනවා. ඉතින් ඉවත් වෙත නැති කොටසුත් තියෙනවා සමහර තැන්වල. ඒතුකින් ඒව අපිට අතනදී අයින් කරගන්න පුළුවන්. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ image එක download කරගන්න එක. මෙන්න මේ පල්ලෙහා download කියන බටන් එක ඔබලා. ඉතින් මම ඒක නැවත download කරගන්න යන්නේ නැහැ. ඔයා download කරගන්න. හරි, අපි නැවතත් අර app එකටම යමු. හරි, දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ background අයින් කරගත්තු image එක මෙතනින් තෝරගන්න. දැන් මම අයින් කරගත්ත මේ image එක මම තෝරගන්නවා මේ විදිහට. මේ විදිහට ඕකේ දෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ image එක උඩ අඳින එක මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාලට අඳින්න පුළුවන්. මේකේ පිට ගියාට එච්චරම අවුලක් නැහැ. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට වැඩි කැලලක් තියෙනවා. අපිට ඒක නැතුව මෙන්න මේ විදිහට අඳින්න පුළුවන්. ඉතින් අනිත් තැන් වල පිට ගියාට මේකේ background එක remove කරලා තියෙන හින්දා අවුලක් වෙන්නේ නැහැ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ දැන් ඔයාලට වැරදුනා නම් ඔයාලට පුළුවන් මෙන්න මේක click කරලා මෙන්න මේ ඊතලේ click කරලා ඒකෙන් අයින් කරගන්න පුළුවන් වැරදිච්ච ඒවා. හරි, ඔයාලට මම පෙන්නන්න මේ විදිහට එකක් යනදාම මේකේ click කරපුවම මේක අයින් වෙනවා. මම නැවත මේක මේ විදිහට පාට කරගන්නවා. ඔය දැන් ඔයා හරි ලකුණ click කරන්න යට තියෙන. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ අදාළ image එක මේ විදිහට පෙන්නාවි. දැන් ඔයාලට මේක ලොකු පොඩි කරලා හදා ගන්න පුළුවන්. හරි, දැන් හදාගෙන ඉවරලා ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩ තියෙන හරි ලකුණ උඩ click කරන්න. ඊට පස්සේ මේ picture එක save වෙනවා ඔයාගේ gallery එකට. ඔයාගේ gallery එකට ගිහිල්ලා බලන්න පුළුවන්. හරි, ඒ වගේම මේකේ තවත් effect මෙන්න මේ දෙකට අමතරව තවත් ගොඩක් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට ඒවා try කරලා බලන්න පුළුවන්. ඒවා ඔයාලට තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාන්න. මම මේවත් වීඩියෝ ගන්න. ඉතින් මේ වගේ ලොකු ලස්සන ඒවා තියෙනවා. ඔයාලට ඒවා try කරන්න පුළුවන්. ඉතින් මේ වගේ videos ගොඩක් ගෙනල්ලා තියෙනවා. ඒවත් බලන්න කැමති නම් අනිවාර්යෙන්ම රතුපන් subscribe button එක click කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එක like කරන්න, වීඩියෝ එක share කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න. එහෙනම් ගිහිල්ලා යනවා. සියලු දෙනාටම සුබ දවසක්.